මගේ ඊළඟ ෆේවරිට්ම එක. මොනම හේතුවකින්වත් මම නම් මේක ඇප්ලයි කරන එක නවත්තන්නේ නෑ. මොකද මේක තමයි අපේ ප්‍රොඩක්ට්ස් වල තියෙන බෙස්ට්ම ප්‍රොඩක්ට් එක. මගේ පින්කිෂ් එක දැනටමත් ඉවරයි. මට සාමාන්‍යයෙන් දවස් 14ක් විතර තමයි එක ටබ් එකක් යූස් කරන්න පුළුවන්. මොකද මං ඒ තරම්ම ක්‍රීම් එක ඇප්ලයි කරනවා. බබා ප්‍රෙග්නන්සි ටයිම් එකේ මගේ ස්කින් එක හොඳටම කළු වුණා, ටෑන් වුණා. මොකද හෝමෝන් චේන්ජස් නිසා එහෙම වෙනවා. එතකොට මට ස්කින් එක සුදු කරන්න හෙල්ප් වුණේ පින්කිෂ් එක. දැන් ඒක ඉවරයි කියලා දන්න නිසා මං බෑග් එකට අලුත් එකක් දාගත්තා. රෑටයි රෑටයි මේක ඇප්ලයි කරනවා. එහෙම නැතුනම ගෙදර සාමාන්‍යයෙන් ඉද්දී ෆේස් එක වොෂ් කරනවා. මොකද අපි 5 times spray කරද්දී අපි උදු ගන්නවා. ඒ උළු කරන වෙලාවට ෆේස් එක වොෂ් වුණත් ඊට පස්සෙත් මං මේක ඇප්ලයි කරනවා. අනිත් එක ඔයාලා මේකප්ස් දාන්නේ කොහොමද කියලා මං දන්නේ නෑ. මගේ මේකප් එක නම් අනිවාර්යයෙන්ම ලිප්ස්ටික් එක තියෙනවා. ෆවුන්ඩේෂන් කිසිම දෙයක් යූස් කරන්න උවමනාවක් නෑ. දැන් වුණත් ෆවුන්ඩේෂන් ගහලා නෑ. මේක ඇප්ලයි කරපු ගමන්ම ඉන්ස්ටන්ට් ග්ලෝ එකක් එනවා. එතකොට එක දිගට ඔයා මේක පාවිච්චි කරද්දි මේ ක්‍රීම් එකෙන් එන සුද ඇවිල්ලා ක්‍රීම් එකක් ඇප්ලයි කරලා තමා එන සුද වගේ පේන්නේ නෑ. අර නිකන් කබර සුදු වගේ එන්නේ නෑ..